ඉතින් යාළුවනේ මම ඔයාලට දෙනවා 100%ක් ෆ්‍රී වෙබ් ඩෙවලොප්මන්ට් කෝස් එකක් එක සතයක්වත් අය කරන්නේ නැතුව. මේ කෝස් එක ඉවර වෙනකොට ඔයාලට දැනගන්න පුළුවන් වෙනවා XAMPP localhost setup කරන්නේ කොහොමද? PHP MySQL full setup එකක් කරගන්නේ කොහොමද? ස්ටුඩන්ට් මැනේජ්මන්ට් සිස්ටම් එකක් හදාගන්න. ඒ වගේම ඒ ස්ටුඩන්ට් මැනේජ්මන්ට් සිස්ටම් එකක් හදනකොට ඔයාලට ලොගින් රෙජිස්ටර් සිස්ටම් ඒ වගේ ලොගින් ඒ පේජ් එකක් හදාගන්න කොහොමද? ඒ වගේම ලයිව් වෙබ්සයිට් එකක් ඉන්ටර්නෙට් එකේදී හොස්ට් කරගන්නේ කොහොමද? ඒ වගේම මේ කරන සියලුම දේවල් සම්බන්ධයෙන් සෝස් කෝඩ් ඒ වගේම ප්‍රොජෙක්ට්ස් ඔයාලට ෆ්‍රී ලබා දෙනවා. ඒ වගේම ඔයාලට මේ කෝස් එක කරන්න අවශ්‍ය නම් කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අද දිනේදීම මම නිකුත් කරනවා මේකේ පළවෙනි සීරීස් එක. ඒ කියන්නේ මේ XAMPP localhost setup එක කරගන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන්. ඉතින් subscribe කරලා bell icon එකත් ක්ලික් කරලා තියාගත්තොත් අපේ කෝස් එක ඔයාලට මිස් වෙන එකක් නෑ..